සිරිපතුල් හතරෙන් එකක් ලංකාවේ අපිට නළල බිම තියලා වඳින්ට වාසනාව ඇති කරලා දුන්නේ සමන් දෙවි හාමුදුරුවෝමයි. පෘථිවි තලයේ පිහිටි සිරිපතුල් හතරෙන් එකක් අපිට දීපු ආර්ය ශ්‍රාවකයා සමන් දෙවි හාමුදුරුවෝමයි. මේ තරම් දෙව්ලොව දෙදෙව්ලොවට අධිපති සක් දෙවිඳුටවත් බුදුහාමුදුරුවෝ කේශ ධාතුන් වහන්සේලයි සිරිපතුලයි කියලා වස්තු දෙකක් දීලා නෑ. දෙවියන් සහිත දිව්‍ය ලෝකයේ සියලු දෙවිවරුන්ට නොලැබිච්ච, බඹුන් සහිත බ්‍රහ්ම ලෝකයේ කිසිදු බ්‍රහ්මයෙකුට නොලැබිච්ච, මනුලොව මිනිස්සුන්ට කවදාවත් නොලැබිච්ච පූජනීය භාග්‍යයක් ලැබපු ශ්‍රාවකයෙක් එත්තම් මේ සම්බුද්ධ ශාසනයේ කේශ ධාතුන් වහන්සේලාත් සෝවාන් ඵලයත් උතුම් වූ මිනි සිරිපතුලත් ලැබිච්ච ශ්‍රාවකයෙක් වෙත්නම් ඒ සමන් දෙවි හාමුදුරුවෝමයි. සත්පුරුෂ පින්වත්නි, සමන් දෙවියන්ට අපි පැහැදෙන්න.